සුබ දවසක් හැමෝටම. අද ආවා A03 core motherboard එකක් Samsung. මේකේ ප්‍රශ්න තියෙන්නේ not charging සහ no service කියලා. හැබැයි not charging ප්‍රශ්නයක් තිබ්බේ නෑ ඇත්තටම. අපේ චාර්ජරෙන් චාර්ජ් කරලා ප්‍රශ්නයක් නැතුව චාර්ජ් වුණා. ඉතින් අපි no service එකට ෆෝන් එක ගලවුවා. ගලවලා බලද්දි මේ තියෙන විදිය තමයි කන්ඩිෂන් එක තමයි තියෙන්නේ. ෆෝන් එක කවුරුවත් අත ගහලා තිබ්බේ නෑ. ඉතින් අපි බලමු කොහොමද මේ රිපෙයාර් එක කරගන්නේ කියලා. Samsung A03 core, no service repaired successfully. 07654370063, MCM Galle. හරි, මේකේ ප්‍රශ්න තිබ්බේ මේ පවර් ඇම්ප් එකේ. පවර් ඇම්ප් එක රීඉන්ස්ටොලේෂන් එකට ගියන් පස්සේ අපේ බේසික් ඉම්පිඩන්ස් ටික ඕකේ වුණා. අපි ඉම්පිඩන්ස් ටික චෙක් කරද්දි පොඩි පොඩි ගැටලු වගේක් තිබ්බා. ඒ ටික ෆික්ස් කරගන්න අපිට පවර් ඇම්ප් එක ගලවලා රීබෝල් එකකට ගිහලා රීඉන්ස්ටොලේෂන් එකට යන්න සිද්ධ වුණා. ඉතින් අපි ෆෝන් එකට ෆික්ස් කරගෙන බලමු මේක මොන විදිහටද රිපෙයාර් එක සක්සස් වෙලාද නැද්ද කියන එක ෆෝන් එකට ෆික්ස් කරන් බලමු. හරි, ඔයාලට පේනවා මේ වෙලාවේ රිපෙයාර් එක සාර්ථකයි. පවර් ඇම්ප් එකේ තමයි ප්‍රශ්නේ තිබ්බේ. රිපෙයාර් එක සාර්ථකව කරගන්න පුළුවන් වුණා. ඉතින් ඔයාලගේ ෆෝන්ස් මොන හරි මෙහෙම තියෙනවා නම් අපේ මේ නම්බර් එකට WhatsApp කරන්න. ඇපොයින්ට්මන්ට් එකක් දාලා එන්න ඒක ඔයාලටත් අපිටත් දෙගොල්ලෝ පැය දෙකක් ඇතුළත කරගන්න පුළුවන් රිපෙයාර් එකක් නම් අපි ඔයාලට ඒ වෙලාවෙම කරලා දීලා රිපෙයාර් කොස්ට් එක සම්පූර්ණ ඔයාලට කියලා අපි ඒ වෙලාවෙම ඒ දේ කරලා දෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් කෝල් එකක් හෝ මැසේජ් එකක් දාලා අපිට වෙලාවක් වෙන් කරගෙන ඔයාගේ වැඩෙත් කරගන්න එන්න. Android හරි iPhone හරි දෙකම අපි රිපෙයාර් කරනවා. ඉතින් කතා කරන්න අපේ නම්බර් එකට 076 54 37 063. මේ නම්බරේ WhatsApp වැඩ කරනවා. ඔයාලා WhatsApp message එකක් දාලා හෝ කෝල් එකක් අරගෙන ඔයාලගේ වැඩෙත් කරගන්න ඇපොයින්ට්මන්ට් එකක් දාලා එන්න. ඉතින් මේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩක් ස්තුතියි. අපි MCM Galle.